Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද YouTube එකට featured channel එකක් දාගන්නේ කියලා. ඉතින් මොකද්ද මේ featured channel එකක් කියන්නේ? ඉතින් featured channel එකකින් ඔයාලට මොන වගේ ප්‍රයෝජනයක්ද ගන්න පුළුවන්. ඉතින් අපි හිතමු ඔයාගේ YouTube channel එක ඔයා ටික ටික grow කරගෙන යනවා. ඉතින් ඔයාට sponsorship එකක් කරන්න හම් වෙනවා කාගේ හරි YouTube channel එකක්. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ featured channel කියන ගොඩේ ඔයාට ඒ YouTube channel එක suggestion එකක් විදියට දාන්න. එන ඒ වගේ ඔයාට පුළුවන් ඔයාගේ නැත්තම් ඔයාගේ තව channels තියෙනවා නම් අනේ channels ඔයාට මේ featured ගොඩට දාන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද එහෙම featured ගොඩට මෙන්න මේ channels add කරන්න කියලා. එහෙනම් අපි ගිහින් බලමු වීඩියෝ එකට. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරන්න. subscribe කරලා මතක තව bell icon එකත් click කරලා තියාගන්න අලුත් මුලුත් videos දාපුවාම ඔයාලා ළඟට ගෙන්න ගන්න. ඉතින් එහෙනම් අපි ගිහින් බලමු අපේ වීඩියෝ එකට. featured channel එකක් දාගන්නකොට ඔයාලා ඉස්සෙල්ලාම YouTube studio එකට යන්න ඕනේ. YouTube studio එකට යන විදිය මම ඔයාලට ගොඩක් YouTube පිළිබඳව මගේ YouTube එකේ කතා කරලා තියෙනවා. අන්නේ වීඩියෝස් වලදී ඔයාලට මම පෙන්නලා තියෙනවා. ඒක නිසා මම මේ වීඩියෝ එකේදී පෙන්නන්නේ නැහැ කොහොමද ඒකට යන්නේ කියලා. ඉතින් YouTube studio එකට ඔයාලා ගියාට පස්සේ YouTube studio එකේ ඔයාලා යන්න ඕනේ මෙන්න මේ customization කියන tab එකට. customization කියන tab එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ load දෙනවා. ඉතින් ඒකේ මේ layout කියන ටැබ් එකේ ඔයා පල්ලෙහාට එනකොට මෙන්න මෙතන featured sections කියලා තැනක් තියෙනවා. අන්න එතෙන්ට ඇවිල්ලා ඉතින් දකුණු අත පැත්තේ ඔයාලට තියෙනවා add section කියලා තැනක්. ඉතින් මේ add section කියන තැනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහාට එන්න මෙන්න මෙතන තියෙනවා featured channels කියලා option එකක්. ඉතින් ඒක මම click කරගන්නවා. click කරාට පස්සේ මෙන්න මෙතෙන්ට ඔයාලට දාන්න පුළුවන් title එකක්. ඒ කියන්නේ ඔයාලට කැමති title එකක් මෙතෙන්ට දාන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්ට දාගන්නවා featured channel කියලා. මෙතෙන්ට ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් search කරන්න ඔයාගේ channel එක මොකක්ද කියලා. ඉතින් මම මගේ සොහිරුගේ channel එකක් මම මෙතෙන්ට දානවා. මේකටත් ඔයාලා ගිහින් බලන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මෙතෙන්ට එකක් විතරක් නෙමෙයි තව ඕන තරම් දාන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට වැටුණා ඔයාලට මේම select කරාට පස්සේ මම තව විදියක් පෙන්නන්නම් මේ මගේ අනිත් සොහිරුගේ YouTube channel එකක් ඔයාලා මේකට ඇවිල්ලා බලන්න Twin Brothers කියන channel එකට. ඉතින් ඒක ඒ channel එකේ මම URL එක මෙතෙන්ට copy කරලා ගෙනත් දාගන්නවා. මේ අනිත් විදිය තව channel එකක් මෙතෙන්ට දාන්න. මෙතෙන්ට ඔයාලට ඕන තරම් channels පල්ලෙහාට දාගන්න පුළුවන්. ඉතින් මම ඒ URL එක මම මෙන්න මෙතෙන්ට paste කරනවා. ඉතින් paste කරාට පස්සේ කෙලින්ම ඔයාට අදාළම YouTube channel එක විතරක් මෙන්න මෙතනින් search වෙලා පෙන්නනවා. ඒක හරි ලෙහෙසි. ඔයාට දාන්න ඕනේ channel එකේ URL එකම කෙලින්ම මෙතෙන්ට ගෙනත් දාලා නොය එකත් මෙතෙන්ට ඇඩ් වුණා. ඔයාට මේකෙන් ඇදලා උඩට පල්ලෙහාට දාගන්න පුළුවන් කොතෙන්ද වැටෙන්න ඕනේ කියලා. මේකෙන් delete කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම කරගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ done කියන බටන් එක click කරන්න. ඉතින් done එක click කරාට පස්සේ ඔයා පහෙන් පල්ලෙහාට ඇවිල්ලා බලන්න මෙන්න මෙතෙන්ට වැටිලා තියෙනවා අලුත් section එකක්. ඉතින් මේ ඔක්කොම කරාට පස්සේ මතක ඇතුව ඔයා publish කියන බටන් එක ගහන්න. ඒක click කරොත් විතරයි මේක හරියට publish වෙන්නේ. ඉතින් ආවට පස්සේ ඔයාගේ YouTube channel එකට මම පල්ලෙහාටම ස්ක්‍රෝල් කරලා යනවා. ඉතින් මෙන්න මෙතන වැටලා තියෙනවා featured channel කියලා. ඒ වගේම මම දාපු channels දෙකත් මෙන්න මෙතෙන්ට වැටිලා තියෙනවා. ඉතින් ඔයාලා දැකලා ඇති ගොඩක් YouTube channels වල ඔයාලගෙම තව channel කරගෙන යනවා නම් මෙන්න මේ වගේ තව section එකකට ඔයාලගේ channels දානවා. නැත්නම් ඔයා sponsor කරන channel එකක් තියෙනවා නම් අන්න ඒ channel එකට ඔයාව මෙතෙන්ට add කරගන්න පුළුවන්. මෙන්න මේ විදියටයි හරියටම featured channel එකක් දාගන්නේ. මගේ YouTube පිළිබඳ වෙනම series එකක් මගේ YouTube channel එකේ යනවා. ඉතින් ඔයාලා ඒවත් බලලා එකින් එක ඔයාගේ YouTube channel එක customize කරගන්න බලන්න. ඉතින් ලස්සනට මේ විදිහට customize කරගන්න දේවල් පවා මම ඒ දෙකේදී කතා කරනවා. ඔයාලත් ගිහින් බලන්න දැනටත් බලලා නැත්තම්. මෙච්චරයි මට ඔයාලට මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම ඔයා channel එක subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරන්න. මතක ඇතුව bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් ඔයාලට සුබම සුබ දවසක්.